සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. පාන් පිටි 4ක් තියෙනවා නම් බොහොමම රසවත් කෑමක් හදන විදිය තමයි අද කියලා දෙන්නේ. වඩ හිතා ගන්නවත් බෑ අන්තිමට මේක පාන් වලින්ද හැදුවේ කියලා. ඒ තරම් රසයි, ඒ තරම් පෙනුමයි. දාන්නේ ගෙදරකට වුණත් තියන්න පුළුවන් මට්ටමේ රස කැවිල්ලක් තමයි අද කියලා දෙන්නේ. ඔයා මගේ channel එක බලන්න යද නම් subscribe කරලම මාත් එක්ක එකතු වෙන්න. subscribe කරලා වීඩියෝ බලන ඔයාලටත් ගොඩක්ම ස්තුතියි. bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු සැනින් බලන්න පුළුවන්. මේ තියෙන්නේ පාන් පිටි 4ක්. මේ පාන් පිටි 4 තමයි මම ගන්නෙ. pan එකක් ලිපේ තියලා ඒකට බටර් ටිකක් දාලා ඒක melt වුණාට පස්සේ පාන් පිටි ටික දාලා brown color එකක් එනකන් නැත්තම් light brown color එකක් එනකන් අපි ටෝස් කරගන්නවා. වැඩි ටෝස් කරන්න එපා. එතකොට මේකේ පාට පොඩ්ඩක් වෙනස් වෙනවා. මෙන්න මේ ප්‍රමාණයට ආවම් ප්‍රමාණවත්. පාන් පිටි ටික ටෝස් කරගන්නවා. ටෝස් කරගෙන බ්ලෙන්ඩර් ජායක අරගෙන ඒකට කුඩා කැපලි වලට කඩලා පාන් ටික දාගන්නවා. ඊට පස්සේ ඒක හොඳටම බ්ලෙන්ඩ් කරගන්නවා. මෙන්න මේ වගේ කුඩු වෙන ආකාරයට තමයි අපි බ්ලෙන්ඩ් කරගන්නේ. ඊටමත්ම කුඩාවට ඊට පස්සේ ආමන්ඩ් වලින් ග්‍රෑම් 30ක් අරගෙන එක තීරු විදියට කපා ගන්නවා. ඔයාට මේක උඩ පොට්ට ඇරලා සුදු පාටට ගන්නත් පුළුවන්. එතකොට ලස්සන පැහැයක් එනවා. මම නම් මේ විදියට තමයි කපා ගත්තේ. ඒක පොඩ්ඩක් පැත්තකින් තියා ගන්නවා. බොහොමත්ම අඩු ගින්දරක පෑන් එකක් ලිපේ තියලා පාන් කුඩු ටික දාලා මේක රන්වන් පැහැවෙන තෙක් පැද ගන්නවා. ගොඩාක්ම පැද ගන්න නැහැ. එතකොට පිච්චෙනවා. අඩුම ගින්දරේ තියාගන්න නැත්නම් පැහැ වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට දැන් තේරෙනවා පාන් කුඩු එහෙට මෙහෙට ලස්සනට විසික් වෙනකොට පාන් කුඩු ටික හොඳට බැදිලා තරමක රන්වන් පැහැයකට ආවට පස්සේ අපි සීනි වලින් කප් එකක් එකතු කර ගන්නවා. සීනි වට වැඩි කියලා හිතනවා නම් පොඩ්ඩක් අඩු කරගත්තට කමක් නැහැ. සීනි ටික පැණි වෙන්න දෙන්න එපා. සීනි කැට පොඩ්ඩක් මෙල්ට් වෙලා පොඩ්ඩක් ඝන වෙලා එකතු වෙන මට්ටමට එනකන් කවලම් කර තියාගන්න. පොඩ්ඩක් කැරමල් වුණාට කමක් නැහැ. ඒක ලොකුවට පැණි වෙන්න දෙන්න එපා. එතකොට කරදමුංගු ඇට 4ක් අරගෙන ඒක කුඩාවටම තලාගෙන එකතු කර ගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් වලින් කප් එකක් අරගන්නවා. දැන් මේ වෙද්දි හොඳටම බැදිලා තියෙන්නේ. ගින්දර තවත් අඩු කරලා අපි එකතු කර ගන්නවා ෆ්‍රෙෂ් මිල්ක් කප් එක. එකතු කරලා හොඳට කවලම් කර ගන්නවා. මේක විනාඩි 6-7ක් බොහොම අඩු ගින්දරේ කරන්න ඕන. මෙන්න මේ වගේ විනාඩි 5ක් විතර කරනකොට මෙන්න මේ වගේ ප්‍රමාණයට එනවා. වතුර අඩු වෙනවා. ඊට පස්සේ අපි කුඩාවට කපාගත් ආමන්ඩ් ටික එකතු කර ගන්නවා. ඒකත් හොඳටම මික්ස් කර ගන්නවා. ඊට පස්සේ මුද්‍රස් පලන් ටික අපි එකතු කර ගන්නවා. ඒක ග්‍රෑම් 30ක් තමයි අපි අරන් තියෙන්නේ. ඊට පස්සේ හොඳට කවලම් කර ගන්නවා කලින් විදියටම. දැන් අපි බටර් වලින් මේස හැඳි 4ක් අරගෙන තියෙනවා. ඒ ටික එකතු කර ගන්නවා. ඒ ටික එකතු කරගෙන තෙල් ගතිය වතුර ගතිය අඩු වෙලා පිටි ටික එක ගුලියකට එනකන් අපි මික්ස් කර ගන්නවා. මික්ස් කරගෙන මේක එක ගුලියක් ආකාරයට එකතු වෙනකන් අපි මික්ස් කර තියා ගන්න ඕන. එක තැනක් තියන්න එපා. පිච්චෙන්න පුළුවන්. බොහොමත්ම අඩු ගින්දරේ කරන්න. වතුර හිඳෙන්න වෙලාව යනවා නම් චුට්ටක් ගින්දර වැඩි කරගන්න. දැන් අපිට පදම ප්‍රමාණවත් මේ අතුරුපස එහෙම නැත්තම් මේ රස කැවිල්ල කටේ දියවන විදියට හදන එකක්. වැඩි තද විදියට හදන එකක් නෙමෙයි. ඊට පස්සේ අපි බටර් ගාගත්තු ට්‍රේ එකකට මේක දාගන්නවා. දාගෙන බොහොම සීරුවට මේක පැතිලි කරගන්නවා. මේක සෙන්ටිමීටර එකක් විතර උස ප්‍රමාණයකට ගත්තාම ඇති. ඔයාට මේ හදන ප්‍රමාණය මදි කියලා හිතනවා නම් ප්‍රමාණය ඩබල් කරගෙන කරගන්න පුළුවන්. දැන් අපි ලස්සනට ඒක සමතලා කරගත්තා. ඊට පස්සේ ඔයාට කැමති ආකාරයක හැඩයකට මේක කපා ගන්න පුළුවන්. මම නම් කොටු ආකාරයෙන් කපා ගත්තේ. කපාගෙන මේක හැඩ ගන්නවන්න පුළුවන් කැමතිම දෙයක් පාවිච්චි කළා. මම නම් ආමන්ඩ් තමයි පාවිච්චි කරේ. ඔයාට මේකට කජෝ වර්ග පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා කැමති දෙයක් පාවිච්චි කරලා මේක හැඩ ගන්නවන්න පුළුවන්. මේක ඊටාත්ම රස කෑමක් වලට පෙනෙවෙනුත් තේරෙනවා ඇති. ඔයත් මේ රෙසිපි එක try කරලා බලන්න. තවත් දවසක මෙවැනි රෙසිපි එකකින් හමු වෙමු. සුබ දවසක්.